TV games වලට වෙනම තියෙනවද කොහොමද? TV games වලට වෙනවා. Bender parts තියෙනවා, fan parts තියෙනවා, rice cooker item, fan motor, spare parts තියෙනවා. Pioneer, JBL. JBL මේ speakers තියෙනවා. මේ විස්තර කරමු. ඔව් ඕල් බ්‍රැකට්. කොහොමද වෙන්නේ මේවා? එකකින් එක පොඩක් කියනවා 1000. DJ lights කොහොමද වෙන්නේ මිල? 1000 මේ Philips මේ ට්‍රිමර් නේද? මේක කොහොමද වෙන්නේ මිල ගණන්? අපිට මේ memory chip සම්බන්ධව පොඩි අදහසක් දෙන්නකෝ. කොහොමද මේ ලොකු design ගොඩක lights තියෙනවා මෙයාලගේ. අපි මිලත් ඔයාලට කියන්නම් කීපයක. නම්බර් 100 මාකට් එකට ඔයාලා ආවොත් මෙතන light shops ගොඩක් තියෙනවා. ඒ වගේම computer parts accessories ගන්න පුළුවන් shops ගොඩක් තියෙනවා. ඒ හැම එකටම ගිහලා බලන්න. අපි මේ ඔයාලට එකක් දෙකක් විතරයි පෙන්නන්නේ. පොඩි අදහසක් දෙන්න ඕනේ හින්දා. රොම්බිකෝ YouTube channel එක ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අද අපි ඇවිල්ලා ඉන්නේ කොටුවේ පළවෙනි හරස් වීදියට. පළවෙනි හරස් වීදියට ආවොත් එහෙම නම්බර් 100 මාකට් එක. මුන්ටාජ් මහල් කියලා shopping complex එකක් තියෙනවා. ඒකට ආවොත් ඔයාලට මිලදී ගන්න පුළුවන් මොනවද කිය දේවල්ද කියලා. කියන තමයි අපි අද ආවේ. ගොඩක් අපි ඉල්ලින් කරලා තිබ්බා fan, blender, rice cooker වගේ උපකරණ වලට අමතර කොටස් parts ගන්න පුළුවන් තරම් සම්බන්ධව කියන්න කියලා. මම හිතන්නේ මේ complex එකේ ඒ සම්බන්ධවත් තොරතුරු ඔයාලට දැනගන්න පුළුවන්. අපි වැඩි විස්තර කතා කරමු අතට ගිහලා. අපි ඔයාලට අදහසක් දෙන්නේ කොටුවේ බඩු මිලදී ගන්න ඔයාලා එනවනම් ඔයාලා යන්න ඕන තැන් සම්බන්ධව. එතකොට මෙහි වගකීම අපිට ගන්න බෑ. මේ හැම තැනකටම ඔයාලා ගිහිල්ලා ඔයාලගේ මිලට ගැලපෙන විදිහට ඔයාලට බඩු හම්බුනොත් ඒ බඩු මිලදී ගන්නත් කියලා අපි ඔයාලට ආරාධනා කරනවා. එහෙනම් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. අපි ගිහිල්ලා බලමු වැඩි විස්තර. අද shop එකක් තියෙනවා අපි ගිහිල්ලා බලමු. දැන් අපි මුන්ටාස් මහල් shopping complex එකේ තියෙන එක shop එකකට ආවා. මෙතනට ආවට පස්සේ මේකේ තියෙන computer items. අපි වැඩි විස්තර මෙතන මල්ලි කෙනෙක් ඉන්නවා අහලා බලමු. අපිට කියන්නකෝ. ඔයාලගේ shop එකේ නම මොකක්ද? R&R PC Corner Private Limited. R&R PC Corner Private Limited. shop number එක? shop number එක number CN2. CN2. මේ shop එකට ආවොත් මොනවද මේක මිලදී ගන්න තියෙන්නේ? computer chargers තියෙනවා. ඔව්. speakers, keyboard, mouse, converter item. audio set වලට දාන්න Bluetooth converters. laptop screen cleaners එහෙම ඒක ඔක්කොම තියෙනවා. casing the gaming casing තියෙනවා. gaming machine තියෙනවද ඔයාලගේ? මේ machine නම් අපි assemble කරන්නේ නැහැ. නිකන් casing parts විතර අපි parts තියෙනවා නේ. ඒ ඕනම parts එකක් ගන්න පුළුවන්. ඕනම ගන්න පුළුවන්. එතකොට මේ තොග වශයෙන් උත් දෙනවා. සිල්වර් වශයෙන් උත් ගන්න පුළුවන්. දැන් මේ දවස්වල computer games එහෙම ජනප්‍රියයිනේ. එතකොට ඒවා play කරන joystick ඔයාලම තියෙනවද මිලදී ගන්න? ඔව් කොහොමද අපිට පොඩි විස්තරයක් කියන්න? PS4 තියෙනවා. මේ wireless එක. ඔව්. මේකට 13000ක් වෙනවා මේක එක. 13000. ඔව්. මේක මේ computer games වලට use කරන එකද? ඔව් computer games වල. TV games වලට වෙනම තියෙනවද කොහොමද? TV games වලට වෙනම තියෙනවා. ඒක තමයි මේක මේ normal එක. මේක TV games. මේක කොහොමද වෙන්නේ මිල? මේක 3500 එක. 3500. තව එකක් තියෙනවා. මේක Xbox එක. ඒ වගේ. මේක කොහොමද වෙන්නේ මිල? මේක වෙනවා 5500 වෙනවා. 5500. ඔයාලා මේ ඔයාලගේ මේ shop එකට ආවොත් එහෙම converters තියෙනවා කියලා. පරිගණක හා සම්බන්ධ. පොඩි විස්තරයක් කියමුකෝ ඒ සම්බන්ධ කොහොමද කියලා. converters තියෙනවා monitor එකේ එනවනේ DVI port කියලා එකක් තියෙනවා. ආගාව HDMI cable තියෙනවා නම් ඒක ගහලා DVI ගහන්න පුළුවන්. ගහලා convert කරගන්න පුළුවන් ආගේ machine එක. කොහොමද වෙන්නේ මිල උක? මේක වෙනවා 350ක් වෙනවා. 350. ඔව්. අනිත් එක මේවා BNC jack කියන්නේ මේවා මේකෙන් තියෙනවා normal හොඳ දෙකම තියෙනවා. ඔව්. මේක හොඳ එක මේක 220ක් වෙනවා. 220යි. මේක 120ක් වෙනවා මේක. මේක jointer එක BMC jointer එක මේවා. මේ කැමරා වලට extend කරගන්න use කරනවා. ඔව්. මේවා තියෙනවා අනිත් එක ආට mini HDMI ගන්න ඕනේ නම් HDMI ගහලා mini HDMI ගන්න converters තියෙනවා. ඔව්. ඒ වගේ converters ගොඩක් තියෙනවා නේද? ගොඩක් තියෙනවා. මේක VJ තියෙනවා. VJ දෙනවා මේක VJ jointer එක. jointer එක. VJ කැප දෙකක් ගහලා extend කරන්න පුළුවන්. හරි ඒ වගේ මේ ගොඩක් converters මෙයාලගේ shop එකට આવුත් මිලදී ගන්න පුළුවන්. අපිට පොඩි phone number එකක් සඳහන් කරමු ඔයාලා කතා කරලා විස්තර දැනගන්න. 0777 අපි number 100 market එකේ තියෙන තව shop එකකට ආවා. මේකේ තියෙන තනිකර light items. එහෙම නේද? පොඩි විස්තරයක් කියමු. shop එකේ number එක මොකද්ද? shop එකේ number ඇවිල්ලා number CN24 මුන්ටාස් මහල්. අපි FP lighting කියන්නේ අපි දැන් අවුරුදු 25කට 30කට වැඩිය අපි showroom එක අපි කරනවා. අපි මේ ඔයාලා පේනවා මේ ලොකු design ගොඩක lights තියෙනවා මෙයාලගේ. අපි මිලත් ඔයාලට කියන්නම් කීපයක. දැන් මේ මෙතන තියෙන lights. මේ ඔක්කොම මේවා යන්නේ ceiling වලට. ceiling වලට. ceiling type.
හොටෙල් රෙස්ටෝරන්ට් ගෙවල් වලට හැම එකකටම සම්බන්ධ මිල ගණන් කොහොමද වෙන්නේ සාමාන්‍යයෙන් මේ පොඩි ලයිට්ස් කොහොමද අපිට පොඩි අදහසක් දෙන්න මේ බලන කට්ටියට පොඩි ප්‍රයිස් තියෙනවා මේ 400 ඉඳන් තියෙනවා ඉහළට රුපියල් 400 ඉඳන් ඉහළට තියෙනවා මේ ඔක්කොම සිවිලින් වලට යන ලයිට් වලට යන ලයිට් අර ලොකු ලයිට් එක සාමාන්‍යයෙන් කොහොමද වෙන්නේ මිල ලොකු ලයිට් එක ඇවිල්ලා 1300ක් වෙනවා 1300 මට වොරන්ටි එකක් එහෙම දෙනවා 6 month වොරන්ටි එකක් තියෙනවා පන්නිය උපස් එකේ නාවත් අපි රිපෙයාර් කරලා දෙනවා රිපෙයාර් කරලා දෙනවා හරි එතකොට මේ මෙතන තියෙන ලයිට් ඒ ඔක්කොම ට්‍රැක් ලයිට් ෂෝරූම් වලට ෂෝරූම් වලට ඒක කොහොමද ප්‍රයිස් එක පටන් ගන්නේ ඒක ඇවිල්ලා 1200 වල ඉඳන් පටන් ගන්නවා 10 වල 200 නම් විතර තියෙනවා නේ හරි එතකොට මේ ඩෙකොරේෂන් ලයිට්ස් මේ වගේ බල්බ් එක මේ වගේ ලයිට් එක කොහොමද මිල වෙන්නේ ඔයාලගේ ඒක ඇවිල්ලා 5500ක් වගේ 5500ක් වගේ නම ඊට පස්සේ ඊට පොඩි වෙනකොට තව ගාණ අඩු වෙනවා මේ වගේ ලයිට්ස් තියෙනවා මේ කොහොමද වෙන්නේ මිල ඒක ඇවිල්ලා 1000 වගේ වෙනවා මිල 1000ක් විතර වෙනවා එතකොට මේ බල්බ් වලට වොරන්ටි එකක් දෙනවද වොරන්ටි එකක් දෙනවා මේකට වොරන්ටි එකක් තියෙනවා හරි එතන ලොකු ඩිසයින් එකක් තියෙනවා අසලසන අපිට පේනවත් ඇති මේ වෝල් ඉතුරු වෙන්නේ ගන්නේ වනේ එතකොට මේක කොහොමද සාමාන්‍ය මිල ගණන් ගන්නේ 1200 වල ඉඳන් ඉහළට තියෙනවා 200 ඉහළට තියෙනවා පොඩි ෆෝන් නම්බර් එකක් සඳහන් කරමු වැඩි තොරතුරු දැනගන්න වැඩි විස්තර 2337171 011 2337171 ඒ ෆෝන් නම්බර් එක කතා කරලා විස්තර දැනගන්න පුළුවන් හරි එහෙනම් බොහොම ස්තුතියි මේ තොරතුරු දීලා ඕකේ thank you මුන්ටාස් මහල් බිල්ඩින් එකේ නම්බර 100 මාකට් එකේ තියෙන තව ෂොප් එකකට ආවා මම ඔයාලට පටන් ගන්නකොට කිව්වා ඔයාලට වැදගත් වෙන තොරතුරු ගොඩක් ගෙනවා කියලා. ඔයාලා පාවිච්චි කරන ෆෑන් එක, රයිස් කුකර් එක, බ්ලෙන්ඩර් එකට අවශ්‍ය කරන ස්පෙයා පාර්ට්ස් මෙලදී ගන්න පුළුවන් තැනක් අපිට හම්බුණා. අපි වැඩි විස්තර කතා කරලා බලමු. අපිට කියන්නකෝ ෂොප් එකේ නම මොකද්ද? Columbus Piers. Columbus Piers. Columbus Piers එකට ආවොත් මෙලදී ගන්න පුළුවන් මොන වගේ දේවල්ද? Blender parts තියෙනවා, fan parts තියෙනවා, rice cooker items, fan motor, spare parts තියෙනවා. ඒ හා සම්බන්ධ ස්පෙයා පාර්ට්ස් ඔක්කොම තියෙනවා. හරි. ඒතර අපිට කියන්න දැන් මේ එතකොට මේ ෆෑන් වල මෝටර්ස් කොහොමද මේ කැටගරයිස් වෙන්නේ? සාමාන්‍යයෙන් ස්ටෑන්ඩ් ෆෑන් වලට මෝටර්ස් වලක තියෙනවද? ස්ටෑන්ඩ් ෆෑන්, ටේබල් ෆෑන්, චයිනීස් එක ඕන එකට තියෙනවා. ඕන එකට තියෙනවා. චයිනීස් මෝටර්ස්. එතකොට මේ සීලින් ෆෑන් වලක් තියෙනවද? සීලින් ෆෑන් එක නෑ. සීලින් ෆෑන් නෑ. එක කරන්නේ. ස්ටෑන්ඩ් ෆෑන් විතරයි කරන්නේ. එතකොට මේ මෝටර වල මිල ගණන් පොඩි අදහසක් දෙමුද අපි මේ බලන කට්ටියට පොඩි වැදගත් වෙයි. ඉතින් අද එකයි වෙන එක වෙනදාට එකයි. ඔව් දැන් මේ වෙලාවේ පවතින මිල මිලිමීටර් 18. මිල වෙන්නේ 2300. 2300යි දැන් මේ වෙලාවේ පවතින මිල. මේවා වෙනස් වෙන්න පුළුවන්. ලංකාවනේ අඩු වෙන්න පුළුවන් වැඩි වෙන්න පුළුවන්. ඔව් වැඩි වෙන්නත් පුළුවන්. හරි ඊට පස්සේ තියෙන මෝටරේ මොකද්ද? ඒකම තමයි මේ මිලිමීටර් 20. මිලිමීටර් 20. ඒක 2500. 2500යි. චයිනීස් නේ. වොරන්ටියක් දෙනවද? වොරන්ටි දෙන්නේ නැහැ. ඒතර කොහොමද මේ අපි සර්විස් වොරන්ටි ඒ කියන්නේ කොහොමද? චෙක් ඉන් වොරන්ටියක්වත් දෙන්නේ නැද්ද? චෙක් කරලා දෙනවා විතරයි. චෙක් කරලා දෙනවා. ඔයාලා මෙතනට ආවොත් එහෙනම් මේ හැම මෝටරයක්ම චෙක් කරලා ගන්න පුළුවන්. නැත්නම් වොරන්ටියක් එහෙම හම්බෙන්නේ නැහැලු. වොෂින් මැෂින් වලට මොනවද මෝටර්ස් තියෙනවද? හොදන පැත්ත තියෙනවා, ක්ලියර් එක තියෙනවා. ඒ හැම මෝටරයක්ම ගන්න පුළුවන්. එතකොට මේ ඔය බ්ලෙන්ඩර් වල, රයිස් කුකර් වල ඒ හැම පොඩි පොඩි අයිටම්ස් ඔක්කොම තියෙනවද? මේ ඔක්කොම තියෙනවා මේ. මේ තියෙන ඔක්කොම බෙන්ඩර් අයිටම්. මේ ටික ඔක්කොම බෙන්ඩර් අයිටම්. අර ෆෑන් වල කැපැසිටර් කියලා ඉන්නේ. ඒවත් තියෙනවා. කොහොමද වෙන්නේ මිල ඒවා? 120යි 150යි 200යි. ඒ වගේ මිලට ගන්න පුළුවන්. මුදලාලි මහත්තයා මේ මොනවද මේ? ගෑස් කුකර්. ගෑස් කුකර් එකේ 650ක් වෙන සෙට් එක. රියල් 650. ඒ කෑල්ලත් එක්ක උඩ කෑල්ලත් එක්ක. මෙතන කෑල්ලත් එක්ක මේ ගෑස් වලට එන රියල් 650ක් වෙනවලු. මේකත් ගෑස් වල නේ? ඒක 650. 650යි. ඒ කියන්නේ මේ එකක්. එකක්. මේ තර බ්ලෙන්ඩර් වල නේ? මේ කොහොමද වෙන්නේ මිල? ඒක රුපියල් 50යි 60යි 40යි. මේ ෂොප් එකට ආවොත් ඔයාලට අපි අර කිව්වා වගේ බ්ලෙන්ඩර්, රයිස් කුකර්, ගෑස් කුකර්, ෆෑන් ඒ ඔක්කොටම අවශ්‍ය කරන අමතර කොටස් මිලදී ගන්න පුළුවන්. කොළඹ ස්පෙයා එකේ නම්බර් එකක් මම සඳහන් කරන්නම් 077යි 26යි 40යි 610. ඒ නම්බරේ තව තියෙන නම්බර එක 011යි 233යි 08යි 08. සීය මාකට් එකට ආවොත් අපි ඔයාලට කිව්වා මේ කම්පියුටර් shops ගොඩක් තියෙනවා කියලා. එතන පොඩ්ඩක් ප්‍රසිද්ධ කම්පියුටර් shop එකක් තියෙනවා පෙටා කම්පියුටර්ස් කියලා. මේකෙත් ඔයාලට අවශ්‍ය කරන කම්පියුටර් බඩු සියල්ල මිලදී ගන්න පුළුවන් මෙතනට ආවොත්. අපි ඒ සම්බන්ධ රිවිව් එකක් ඔයාලට වෙන දවසක ගේන්නම්. සීය මාකට් එකේ තියෙන තවත් shop එකකට අපි ආවා. මෙතන මොනවද තියෙන්නේ කියලා අපි ඔයාලට කියන්න. අපිට කියන්නකෝ. shop එකේ නම මොකද්ද? ඉක්ලාස් ඉලෙක්ට්‍රොනික්ස්. ඉක්ලාස් ඉලෙක්ට්‍රොනික් එකට ආවොත් මොන වගේ දේවල්ද මිලදී ගන්න පුළුවන්? වාහන අයිටම් ඕන එකක්. වාහන අයිටම් කිව්වේ කාර් කැසට්, රේඩියෝ, AC DC AM, ඊපස්සේ වෝල් මවුන්ට් වලට බ්‍රැකට් එකක්. වෝල් මවුන්ට් තියෙනවා. ඒවත් TV වෝල් මවුන්ට් ඕන එක. ඕන මොඩල් එකක් තියෙනවා. අපි ටිකක් බලමු. AC DC AM. එතකොට මේවා කොහොමද මිල ගණන් පටන් ගන්න? කීයෙන් වගේ? මේකේ තියෙන 4000 ඉඳලා තියෙනවා. 4000 ඉඳලා වැඩි වෙනකම් 15000 වෙනකම් තියෙනවා. 15000 වෙනකම් තියෙනවා.
මේ තියෙන amps. ACDC කියන්නේ වාහන වලට පුළුවන් ගෙවල් වලට ගෙවල් වලට පුළුවන්. එතකොට මේකට warranty එකක් එහෙම දෙනවද? දෙනවා. කොච්චර කාලෙ දෙනවද? 6 months. 6 month warranty එකකුත් එක්ක ACDC amp වලට මිලදී ගන්න පුළුවන් මේ shop එකට ආවොත්. මේක Bluetooth USB radio ඔක්කොම තියෙනවා. Bluetooth ඔක්කොම තියෙනවනේ. හරි. ඊට පස්සේ car setup තියෙනවා කෝ. අපි inverter උත් තියෙනවා. inverters තියෙනවා. බස් වලට බෝට් වලට inverters. මේක කොහොමද මිල පටන් ගන්න? මේක තියෙනවා 6500 ඉඳලා දෙන්න. මේක 6500 ඉඳන් තියෙනවා. හරි. ඊට අමතරව තව මොනවද තියෙනවද කියලා? ස්පීකර්ස් තියෙනවා. Definer JBL JBL මේ ස්පීකර්ස් තියෙනවා. මේක කොහොමද අපිට ඉන්ෆිනිටි එක සාමාන්‍යයෙන් 30ක් විතර එනවා. 30ක් වෙනවා. JBL එක 24යි. Pioneer එක 14යි. 14යි. TV තියෙනවා. බස් වලට බෝට් වලට යන TV. ඔව්. ඒක කොහොමද වෙන්නේ මිල? ඔක සාමාන්‍යයෙන් 35ක් විතර එනවා. ACDC. ACDC 35ක් වෙනවා. එතන මේ ඔක්කොම මේ ඔයාලා රීටේල් කරනව නේද? හරි. එතකොට මේ පොඩි කැසට් තියෙනවා. ඒවත් මිලදී ගන්න පුළුවන් මෙතනට ආව. ඔයාලගේ shop එකට ආවොත් එහෙම. wall brackets වර්ග කීපයක්ම මිලදී ගන්න පුළුවන් කියලා කිව්වා. කීයක් විතර තියෙනවද වර්ග? වර්ග තියෙන 20ක් 22ක් විතර. 20ක් 22ක් වගේ තියෙනවා. එතකොට computer monitor මොනිටර්ස් වලට පුළුවන්. LCD TV wall mount table mount ඒ ඔක්කොම පුළුවන්. ඒ ඔක්කොම තියෙනවා. අර එළිය තියෙන ලෝකේ පොඩ්ඩක් විස්තර කරන්න. හරි. එතකොට අපි මේ බලමු අපි කීපයක් කොහොමද කියලා. මිල ගන්නොත් එක්ක පොඩි අදහසක් දෙමු මේ බලන කට්ටියට. අපිට මෙතන පොඩි විස්තරයක් කරමු. ඔව් wall bracket කොහොමද වෙන්නේ මේවා? එකකින් එක prices පොඩක් තියෙනවා 1700 ඉඳලා අප්වර්ඩ් වෙනකන් දෙනවා. 1700 ඉඳලා 10000ක් 12000ක් 13000ක් වෙනකන් තියෙනවා. හරි. ඒ වගේ මවුන්ට් ඔයාලට අවශ්‍ය ඕනම මවුන්ට් වර්ගයක් ගන්න පුළුවන් මේ shop එකට ආවොත්. එළිය තියෙන මොඩල් එක ගන්නද? මේක trolley mount එක. trolley mount එක. ඕන විදිහට move කරන්න පුළුවන්. ඉන්චස් 90ට එක ගන්න පුළුවන්. මේ බලුවනේ මේ wall mounts. එතකොට ඊට අමතරව ස්පෙෂල් මොනවද තව තියෙනවද? ඊට වැඩිය quality වැඩි. monitor mount එක වගේ. ඒක කොහොමද වෙන්නේ මිල? මේක double mount එක. ඔව්. මේක table mount එකක් පුළුවන්. hang කරන්නත් මේ කරන්න. මේ monitor වලට නේ. මේ වගේ තමයි තියෙන්නේ. ඒක එක brand එකක් තියෙනවා. brand වලින් තියෙනවා නේ. ඉතින් ඔක්කොම brand එන්නේ තමයි. එක විදිහට තියෙනවා. මේක single mount එක. මේක single mount එක. ෆෝන් නම්බර් එක සදාහන් කරමු අපි. 234 1144. සිය මාකට් එකට ආවොත් එහෙම ඉලෙක්ට්‍රික් අයිටම්ස් මේ වගේ ප්ලග් පොයින්ට්ස් මල්ටි ප්ලග් ඒ වගේම ලයිට් කම්පියුටර් අයිටම්ස් ලැප්ටොප් චාර්ජර්ස් ඒ සියල්ලක්ම මිලදී ගන්න පුළුවන්. ඇවිදලා බලලා සුදුසු තැනකින් මිලදී ගන්න කියලා අපි ඔයාලට කියනවා. මේ වගේ බල්බ් LED lights ඔක්කොම මිලදී ගන්න පුළුවන් මෙතනට ආවොත්. Skylights shop එකට ආවොත් මොනවද මිලදී ගන්න පුළුවන් දේවල් තියෙන්නේ? LED house bulb තියෙනවා. LED house bulb. pressure තියෙනවා. ඔව්. LED strip, DJ light, power can, ST bulb 64 ඒක තියෙනවා. ආයි හැම ලයිට් එකම මිලදී ගන්න පුළුවන්. මේ LED කොහොමද වෙන්නේ? ඒවත් chips item මේ lights නේ. parts. ඒවත් ගන්න පුළුවන්. LEDs තියෙනවා. මේ කොහොමද සාමාන්‍ය මිල වෙන්නේ LED? modify ඒ මොනවද? motorbike වල 3 wheel car වල දෙන street light. මොඩිෆිකේෂන් ලයිට් තියෙනවා. ඒක මිලදී ගන්න පුළුවන්. ඕන කලයකින් බල්බ් තියෙනවා. මේ වගේ ලයිට්ස් කොහොමද වෙන්නේ මිල? fog gun 450 550 1224 රීටේල් දෙනවා. retail wholesale. හොල්සේල් රීටේල් දෙකම කරන්න පුළුවන්. DJ lights කොහොමද වෙන්නේ මිල? 1080 2500 4500 ඒ වගේ මිලට ගන්න පුළුවන්. ඔය ලයිට් අයිටම් ගොඩක් තියෙනවා මෙතන තාවොත්. හවුස් බල්බ් තියෙනවා. 150 දෙල දෙනවා. රුපියල් 150 ඉඳලා තියෙනවා බල්බ්. ඒතර මේ බල්බ් වලට වොරන්ටි එකක් තියෙනවද? warranty එක 450 850. 450 ඉඳන් බල්බ් වලට වොරන්ටි තියෙනවා. repair කරන්න පුළුවන් parts තියෙනවා. පාර්ට්ස් තියෙනවා. ෆෝන් නම්බර් එකකුත් කියමුකෝ. 077 179554. සිය මාකට් එකේ තියෙන තව ෂොප් එකකට ආවා. ෂොප් එකේ නම මොකද්ද? Airtel Electronics. Airtel Electronics. Yes. Airtel Electronics එකට ආවොත් ඔව්. මිලදී ගන්න පුළුවන් මොන වගේ දේවල්ද? අපි ගන්න පුළුවන් cordless phones, land phone, air straighteners, hair dryers, iron household items ඕන එකක්, iron fridges. ඕන එකක් ඔය ගන්න පුළුවන් electronics. ඕන දෙයක් ගන්න පුළුවන්. ඕන දෙයක්. එතකොට මේ කැනකෝ මේ Chinese ඒවා නම් අපි ගාව branded විතරයි දෙන්නේ. බ්‍රෑන්ඩ් විතරයි තියෙන්නේ. Gaming console, beer trimmers. ඒ ඔක්කොම තියෙනවා. ඔක්කොම තියෙනවා. අපි මේ පොඩි මිල ගන්න පොඩ්ඩක් බලමු මේ Philips මේ trimmer නේද? මේක කොහොමද වෙන්නේ මිල ගණන් සාමාන්‍ය යන්නේ? මේක minimum තියෙන්නේ 5500 starting. ඔව්. up to 18500 වෙනකන් තියෙනවා. තියෙනවා. අයන් තියෙනවා මෙතන. අයන් කොහොමද වෙන්නේ මිල? මේ brand starting මේ හොඳ අයන්. ඔව්. Singagiri. ඔව්. 1 year warranty. 1 year warranty කොහොමද වෙන්නේ මිල?
මේක 4000 බෙස්ට් ප්‍රයිස් දෙන්න ඕනේ අපි මේ වීඩියෝ එක බලලා කටියට. 4750. මේක 3000. මේක 3000යි. yes මේක 4750යි. ඔව් මේක 4000යි. 4000. branded mics. මයික් තියෙනවා. Sony. yes මේ branded branded මේක 7500. 7500. yes එතකොට මේ වොරන්ටි එකක් තියෙනවද? තියෙනවා 6 month. 6 month වොරන්ටි එකක් දෙනවා. මේක universal. මේක කොහොමද වෙන්නේ බෝයා මයික් එක? 7500 7500. රුපියල් 7500. මේකට වොරන්ටි තියෙනවා. තියෙනවා 6 month. මේ වගේ තියෙනවා. 6500. මේකත් ඔරිජිනල් මේකේ ෆේක් 6500ක් වෙනවා. ෆේක් කරන්න බ්‍රෑන්ඩඩ් විතරයි. බ්‍රෑන්ඩඩ් විතරයි නේ. ඔන්න බ්‍රෑන්ඩඩ් බඩු ගන්න ඕන නම් එන්න ඕනේ. ෂොප් එක Airtel Electronics. Airtel Electronics. අපිට මේ මෙමරි චිප් සම්බන්ධ පොඩි අදහසක් දෙන්නකෝ. ඒක දෙන්න. කොහොමද මිල වෙන්නේ කියලා. කොහොමද කැපැසිටි කොහොමද වෙන්නේ? capacity 8GB ඉඳන් තියෙනවා. ඔව්. starting 8 to up to 64 128 වෙනකම් තියෙනවා. අපිට කියන්නේ 64 chip එකක් කොහොමද වෙන්නේ මිල? 64 එකක් SanDisk නේද brand එක? SanDisk yes 64 එක දෙන්න 4500 120 speed එක 120 MB speed මේක මිල කොහොමද කිව්වේ? 4500 4500. මේ ඔරිජිනල්ද? original all original 4500 කට ගන්න පුළුවන් ඔයාලට. අනිත් එක 170 එක මේක extreme pro එක පොඩ්ඩක් ගණන් වැඩි ඔව් මේක කොහොමද වෙන්නේ? 7500 දෙනවා. මේක 7500 කට ගන්න පුළුවන්. ඒ වගේ items ගොඩක් ගන්න පුළුවන් මේ shop එකට තවත්. මේ දැන් මේ වීඩියෝ එක බලන කාට හරි මොනවා හරි ඔයාලගේ තියෙන item සම්බන්ධව තොරතුරු දැනගන්න ඕන. අපි ෆෝන් නම්බර් එක සඳහන් කරමු. yes 0777 842481 හරි. අපි නම් හිතනවා ඔයාලට නම්බර 100 මාකට් එක ගැන අදහසක් එන්නේ නැති කියලා. මේකට આવොත් අපි කලින් කිව්වා වගේම කම්පියුටර් items, light items, ඒ වගේම blender, ඔයාලගේ තියෙන washing machine, fan, ඒ වගේ repair කරන්න අවශ්‍ය කරන spare parts හැමදේම මිලදී ගන්න පුළුවන්. අපි කියනවා අපේ channel එකත් එක්ක දිගට දිගට එකතු වෙන්න කියලා. ඔයාලා මෙතනට ඇවිල්ලා මේ වගකීම අපිට ගන්න බෑ. අපි මේ ඔයාලට shops කීපයක් පෙන්නුවා විතරයි. ඇවිල්ලා ඒ මුදලාලිලා කතා කරලා තමන්ට අවශ්‍ය බඩු ඩිස්කවුන්ට් එකක් දෙනවනේ. ඔව් ඩිස්කවුන්ට් දෙනවලු. මේ අවශ්‍ය බඩු මිලදී ගන්න. එහෙනම් අපේ channel එකත් එක්ක දිගින් දිගට එකතු වෙන්න. Romipuva YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉදිරියේදීත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවත හමු වෙමු. එහෙනම් ජය වේවා.